සර්ව සත්වෝත්තම වූ ශාන්තිරාජ ලෝතුරු අමාමෑණියන් වහන්සේගේ උතුම් වෛශාඛ්‍ය මංගල්‍ය නිමිත්තෙන් සුගැයෙන වෙසක් බැතිගී සරණිය, වෙසක් බැතිගී සරණිය මාලිම්බඩ සංස්කෘතික මධ්‍යස්ථානය මගින් ඉදිරිපත් කරන මේ වෙසක් බැතිගී සරණිය 2026 ජුනි මස පළමු වනදා සවස 6:30 සිට මාලිම්බඩ ඉන්ද්‍රාරාම විහාරස්ථානයේදී පැවැත්වේ. වෙසක් බැතිගී ස්වරයෙන් හිත දාහය නිවා ගන්නට ඔබටත් ගෞරවනීය ආරාධනා. බැතිබර ඉදිරිපත් කිරීම මාලිම්බඩ සංස්කෘතික මධ්‍යස්ථානය.